සුබ දවසක් කියලා හැමෝම channel එකට ආදරෙන් පිළිගන්නවා. ඉතින් අද වීඩියෝ එකෙන් මේ වගේ ලස්සන ස්ලිප් දෙකක් හදන්න තිය බලමු. මේක මේ ලේස් කොටන් රෙද්ද මම මේකට නම් තියෙන්නේ. මේක handloom රෙද්ද. ඒ වගේම එතකොට denim රෙදි Bova රෙදි වගේ ඒ රෙදි ගන්න පුළුවන්. ඉතින් අපි වීඩියෝ එකට යමු. කකුලේ size එකට මේ විදිහට මේ size එක ඇඳ ගන්න ඕනේ. මම වාසේ සෙන්ටිමීටර් 1 ගාන වගේ තියන්න ඕනේ. සමහර විට අර සපත්තු ඇතුලේ පොඩක් වැඩිපුර ඉඩ එහෙම තියෙන නිසා මේ කකුලේ size එක චුට්ටක් දිග වැඩි එහෙම වෙනවා නම් අර කකුල තියලා මේක පොඩ්ඩක් මේ size එක දිග අඩු කරගන්න පුළුවන්. ඊට පස්සේ මේ වගේ කැලි දෙකක් හදා ගන්න ඕනේ. මෙතන ඉඳලා තව අඟල් එකමාරක් විතර වැඩිපුර අඟල් එකමාරයි පොයින්ට් එකක් විතර මේ වැඩිපුර තියන්න ඕනේ අර කකුල දාන්න ටිකට. මහුම් වාසි තියන්නේ නැති අඩිය size එකට padding කොටස් දෙකක් කපා ගන්න ඕනේ. මේ විදිහට වටේ මේ පෑනින් ඇඳලා මේකෙන් කෑලි දෙකක් කපා ගන්න ඕනේ. මේකේ මේ රෙද්ද කපනකොට මේකේ මේ නැම්මට මෙහෙම තියලා තමයි කපන්න ඕනේ. පොඩ වැඩි නම් එහෙම කපලා අයින් කරගන්න.
මේ විදිහට මේ ලකුණු කරගෙන මේක වටේ දිගේ මහන්න ඕනේ. එතකොට අර ඩිසයින් එකක් වගේ ලස්සනට පැඩින් කරගන්න පුළුවන්. මේ කැරි දෙකත් ඒ විදිහට මක් කරගන්න ඕනේ. ඊට පස්සේ මේක අලව ගන්නවා පොඩ්ඩක්. දැන් මේවා මේ විදිහට මේ මේවා දිගේ හොඳට මැහුම් ගාලා මේක ක්විල්ට් කරගන්නවා. දැන් මේ විදිහට අල්ලගත්ත එක මේ වටේට මේ විදිහට මහ ගන්න ඕනේ. මේක මේ විදිහට මේ කටුලෙන් රඳවාගෙන මේක වටේට මෙහෙම මහන්න ඕනේ. දෙකේම දැන් තියෙන්නේ මේකේ මේක වටේ මේ වගේ පයිපින් එකක් හදාගෙන ඒක මේකට අල්ලන්න ඕනේ මේක වටේට. පයිපින් එක මමක් ගහන්න ඕන පයිපින් එකට. ඊට පස්සේ මේක මෙහෙම නමලා අනිත් පැත්තට මහන්න ඕන.
දැන් මේක වටේම මේ පයිපින් එක වටේ මැවුමක් ගහන්න ඕනේ. මේකට කියන්නේ මේ EVA Sheet කියලා. මේවා මම හිතන්නේ මේ සාමාන්‍ය හાર્ඩ්වෙයාර් නම් හොයාගන්න නැහැ. ඒ වුණාට පිටකොටු වෙනගේ නම් මම හිතන්නේ හොයාගන්න පුළුවන් වෙයි අනිවාර්යයෙන්ම. මේකේ දැන් මේකේ ගානට තියලා මේ කෑලි දෙකක් කපා ගන්න ඕනේ. දැන් මේක මේ විදිහට මේ වටේට මහගත්තානේ. එක EVA Sheet කෑල්ලක් තියලා ඒ වගේ තව කෑල්ලක් මේ විදිහට කපාගෙන කෑලි දෙකක් ඊට පස්සේ මේ එකත් මේ විදිහට අලව ගන්න ඕනේ. දැන්තර මේ වැඩිපුර කොටස් තියෙනවා නම් මේ වැඩිපුර කොටස් ටික මෙහෙම කපලා අරින්න ඕනේ. මේ දැන් සිරිප්පුවේ මේ මල්ටි බොන්ඩ් වලින් මේ ඉතුරු මේක අලව ගන්න ඕනේ. මේ දාර ටිකත් මේ විදිහට මේ ගම් ටිකක් දාලා ඒක වේලෙන් අරින්න ඕනේ විනාඩි කිහිපයක්. දැන් අනිත් පැත්තෙත් මේ විදිහට දෙපැත්තෙම ගාලා ටිකක් වෙලා වේලෙන්න තියන්න ඕනේ.